ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම හදන්න යන්නේ white sauce pasta එකක් හදන්න යන්නේ. මේක ඉතාලියන් කෑමක්. අපේ රසට තමයි අද මම හදන්න යන්නේ. එහෙනම් අපි බලමු මේ white sauce pasta එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. අපි මේ white sauce pasta එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට පල්ලෙහින් දාලා තියෙනවා. මේ pasta එකේ විශේෂත්වය තමයි අපි අද white sauce එක ගෙදර තමයි හදන්නේ. මම මේ pasta මේ තම්බගෙන තියෙන්නේ ලුණු දාලා තෙල් චුට්ටක් දාලා මම තම්බලා අරන් තියෙන්නේ. අපිට කෑලි මිරිස් ඕනේ, ලුණු, ගම්මිරිස්, සුදු ලුණු. මම margarine දාන්නේ butter නෙමෙයි දාන්නේ. පිටි, fresh milk, මම bell pepper එකේ ಜಾති දෙකක් අරන් තියෙනවා, carrot අරන් තියෙනවා. මේ ටික තමයි අපට ඕන කරන්නේ මේ pasta එක හදන්න. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි අපේ white sauce pasta එක හදාගත්තාම තියෙන්නේ. ඔයගොල්ලොත් මේ වගේ white sauce pasta එකක් හදන්න, හදලා රස බලන්න. ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. Facebook එකේ අපේ ගෙදර cooking Facebook page එකට like කරන්න. Instagram එක follow කරන්න. එහෙනම් මේ වගේ රසවත් වැදගත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.